ඔන්න යාළුවනේ, මං දැනුත් වීඩියෝ එකක් දානවා හොඳේ. මේ දැන් බලමු චුට්ට ලැග් වෙන එක හරියයිද කියලා බලමු. Fighting for the right. අපවත් වූ ඉන්දිය සහ රුමානු ජාතික භික්ෂූන් වහන්සේ දෙනමගේ දේහ හෙට උන්වහන්සේලාගේ මං රටට වැඩම කර ගෙන රුසියානු ජාතික භික්ෂූන් වහන්සේගේ දේහද එම අවස්ථාවේදී දක්නට ලැබුණා. ලැග් වෙන එක නෑ, දැන් ලැග් වෙන එක නෑ. කොළඹ ඇතුළු බාසිල්පුර 509 පිහිටි නාඋය ආරණ්‍ය සේනාසනයේ භික්ෂූන් වහන්සේ 13 නමක් කවරන කම්පියුටර් වැඩ කරන්නේ. I'll reclaim what was taken from our people. වෙනිදා සිදු වූ අනතුරින් භික්ෂූන් වහන්සේ මම හත් මෙතන නමක් තියෙන අපවත් වුණා. එක නෑ හරි නෑ. අනතුරින් තුවාල ලැබූ භික්ෂූන් වහන්සේ සා නමක් තියෙන කුරුණෑගල ශික්ෂණ රෝහලට ඇතුළත් කෙරුණු අතර උන්වහන්සේ අතුරින් දෙදෙනෙකු තවමත් එතන තියෙන එකට ගියා නම් හරි නේද? ලබනවා. මෙලෙස අපවත් වුණේ රුසියාවේ.